Hey, لكن ندير فمالو مركرم ඈති මවත කාලින් කැරකෙන පදාර්ථය මැද සිග්නල් නැති කනෙක්ෂන් එක. තනි නූලක් අවිදින බිඳුණු තර්ක දෙව රංගයක්. මම මටම වරදගත් වෛත තෙමේ උණුසුමකු සැනසිලි නෙවෙයි තිලනයක් පිළිවෙලක් නැති ගුණුසුමක. මගේම අභ්‍යන්තරයම උප්තට්ට ශාපක විදියක්. සෘෂ්ටි ක්‍රියාවක් නෙවෙයි තිබෙන ත්‍රිමූර්තික සිද්ධියක්. දිය වෙන්න වෙලාවක් නෑ වෙරළ වැල්ලට බරයි. එහෙනම් මුළු සංහාරයම කරමු නිවන් යටින් පරයි. හා බ්‍රහ්මාලි උපතට ශාපයකි. මම බිඳුණු බීජයකි. ත්‍රිමූර්තියම ජීවේ පූජාවකි. ඇත්ත නිත්තරම් ලොවක යකාගේ කම්මලත් ඇතුලේ තනි සීරුවට රුද්‍රා වීණා වයන මම වීණා වාදකයෙකි. තනි සීරුවට රුද්‍රා වීණා වයන මම වීණා වාදකයෙකි. දවස් ගණන් ලූප් එකක විෂ්ණුගේ ශාන්තිමත් පිළිවෙල. මටම මම ඇදෙනවා තර්ක වලින් යටවන කෙලෙසෙල. මතක වලට වන්දනා පින්වත් පව් වලට ගාථාව මා වචන කියවනවයි දා වචනයි මාව කියනවාද. පදනතු පෙදවියක් නාමයෙන් බර වෙලා. මගේ ඇස් වල පේනේ මටම මම ශිව වෙලා. කනගාටු පිබිදෙන ලේ දැහැම් ගත ගලනක උත්සවයක් නෙවෙයි මේක විෂාදෙමයි මගේ ස්ථිතිමේ. බ්‍රහ්මාලි උපතට ශාපයකි. මම බිඳුණු බීජයකි. විමූර්තියම කිලිවේ පූජාවකි. නිත්ත නිත්තරම් ලොවක යකාගේ කම්මලක් ඇතුලේ තනි සීරුවට රුන්රා වීණා වයන මම වීණා වාදකයෙකි. තනි සීරුවට රුන්රා වීණා වයන මම වීණා වාදකයෙකි. ශිව මගේ හිතේ නලාවේ දැහැම සිඳෙන්නේ පදයෙන්. මම බිඳිලා මටම නියෝග දුන් වන්දනාව තාණ්ඩව නැටුමෙන්. වචන වලින්ම පිළිවෙල බිඳි ත්‍රිමූර්තීන් තුනම ඇතුලේ පිපි සෘෂ්ටි ස්ථිති සංහාර ගති මගේම නාමය මුලාවට බිය වී නිවන් නෙවෙයි. මුලාවේ වියරුව මොහු මා අනුත්තින් තුනම මට ඇතුලේ පිපි සෘෂ්ටි ස්ථිති සංහාර මගේම නාමයෙන් බිය වී. බ්‍රහ්මාලි උපතට ශාපයකි. මම බිඳුණු බීජයකි. ත්‍රිමූර්තියම දිලිවේ පූජාවකි. නිත්ත නිත්තරම් ලොවක යකාගේ කම්මලක් ඇතුලේ තනි සීරුවට රුන්රා වීණා වයන මම වීණා වාදකයෙකි. තනි සීරුවට රුන්රා වීණා වයන මම වීණා වාදකයෙකි. සංස්කාර ගල මනෝපවම් බහම හදනව අඳුරු සුවම්. ගිලිලා යන සිතක් සුහම් අනන්ත චක්‍රස්පුරම්. සංස්කාර ගල මනෝභවම් බහම හදනව අඳුරු සුවම්. ගිලිලා යන සිතක් සුහම් අනන්ත චක්‍රස්පුරම්. භුවය රැකවරණයට ශක්තිය විෂ්ණුගේ. අවුරුදු ගණන් ගිලිලා යන කඳුළු ගඟේ. ආත්ම ගෙනෙනවා ආපහු ආපහු අනේක ලූප් එකේ නාට්‍යය තවමත් පහු. Yeah. විනාශය නටන රුද්‍ර ශිවයේ නර්තන. අවසානයේ තනි අරන්නත මැන්ඩහිරු මම්තන. දෙතව සානි නර ලෙගන්ත යල මාවත. සසරේ අගමත් මරලිසර රාගය. පරිවෘද්ධි සංස්කාර බහන් විනාශ. මහන් දුක හනන්ව වර අවිජයද විනාශ. පරිවෘත්ති කද උනේ මේ සයිකල් එක. සන්නන හයිතු පහළව ජීවේ නක සංස්කාර මනෝභාර බ්‍රහ්මා හදනව උගාල විනාශ බාන ලිප්ලනාශ තංචමන්තම ශිවලාද වමිතා නිතර වය ලෝකය සිරුදිමය භවයේ තහෝ සවය උස්මුනකක නමය. බදලේ යලවා කමේ කොනුහු කඟරේ සලවයේ. පරවදු පරවදු පතුරේ ජිත්තු දෙගදු. බලත්තේ ලහු දගත්තේ විදසාන කිමන් සිවගේ.